ආනන්ද පෙරේරා ජෙමොලොජි ටීචර් කියන අපේ මේ සිංහලෙන් උගන්වන channel එකේ අද පටන් ගන්න මේ 81 වෙනි පාඩම. 81 වෙනි පාඩම මේ පාඩමෙන් බලාපොරොත්තු වෙනවා මම natural sapphire ගල්වල ශ්‍රී ලංකා ගල්වලයි මැඩගස්කර් ගල්වලයි ඇතුලේ තියෙන ඉන්ක්ලූෂන්ස් වල තියෙන වෙනස්කම් මොනවද කියලා උගන්වන්න. ගිය සතියේ 80 වෙනි ලෙසන් එකෙන් අපි ඉගෙන ගත්තා එක් රටක වර්ගයක්. එතකොට දැන් ඉගෙන ගන්නවා අද රටවල් දෙකක වර්ග දෙකක සංසන්දනයක්. ඒ නිසා හොඳින් ඉගෙන ගන්න මේවා හරි සරලයි මතක තියාගන්න ලේසි. වැදගත් ප්‍රශ්න ගොඩාක් අපි කතා කරමු. ඔබට subscribe කරන්න අමතක වෙලා තියෙනවා නම් subscribe කරන්න. ඊළඟට මට තව දෙයක් කියන්න ඕන මේ පාඩම් මාලාව අවසානයේ වෙනකොට inclusions බලලා lens එකකින් inclusions බලලා සියල්ල තීරණය කළ හැකි ප්‍රමාණාත්මක දැනුමක් ලබා දෙන්න තමයි මේවා කරන්නේ. මට දැනෙනවා සමහර උගත් අය හොඳින් කරන බවත් අනිත් අය ටිකක් මේ inclusions පැත්තට කම්මැලි වෙලා ඇති කියලා මට පේනවා. හැබැයි ඉතින් ඒගොල්ලන්ගේ අවාසනාවම තමයි මේ වගේ chance එකක් ආයි ලැබෙන්නේ නැහැ. මේ නිකන් ලැබෙන දැනුම සල්ලි නැතුව නිකන් ලැබෙන නිසාද මම දන්නේ නැහැ. ඒගොල්ලන් මේකට පොඩ්ඩක් පස්ස ගහනවා. මම මේක උගන්වන්නේ මම දන්න දේ ඔයගොල්ලන්ට නොමිලේ දෙන්නයි. මේ අවස්ථාව මගහැර ගන්න එපා. පාඩම් 200 සම්පූර්ණ වුණාට පස්සේ මම මේ YouTube කියන platform එකෙන් සමුගන්නවා. එතකොට ඔයගොල්ලන්ට නැවතත් මේ පාඩම් ලැබෙන්නේ නැහැ. ඔයගොල්ලන් කොච්චර ඩවුන්ලෝඩ් කරලා තිබ්බත් YouTube platform එකේ මම අයින් වෙච්ච දාට මොකද මම YouTuber කෙනෙක් නෙවෙයි මේ platform එක පාවිච්චි කළේ මේක උගන්වන්නයි එදාට ඔයගොල්ලන්ට ඔය එක පාඩමක්වත් බලන්න බැරි වෙනවා. ඒ නිසා පාඩම් අංක පිළිවෙලට අංක 1 ඉඳලා සියල්ල සටහනක් ලියා ගනිමින් අවශ්‍ය දේ print out color print out ලබා ගනිමින් ඉගෙන ගන්න කියලා කිව්වේ. ඒ නිසායි මම තවදුරටත් මේක කිව්වේ මේක මගහැරිච්ච අයට නැවත කාලයක් තියෙනවා. තාම යන්නේ 81 වෙනි එක තමන්ගේ අඩුපාඩුව සකස ගන්න. අපි යන් පාඩමට. ලංකාවේ මැඩගස්කරයේ ගල්වල තියෙන ඇතුළත් කිරීම වල වෙනස්කම් මොනවද කියලා අපි ඉගෙන ගන්නයි යන්නේ. පළවෙනිම අපි එනවා මෙන්න මේ පින්තූරයේ තියෙන ඉන්ක්ලූෂන්ස් දිහා බලන්න. මේ ලංකාවෙන් ලැබිච්ච ඔක්කොම මේවෙන් අපි කතා කරන්නේ නැචරල් ගල් වල ඉන්ක්ලූෂන්ස් වලින් හඳුනා ගන්න. අපි හීටඩ් ගල් ඉන්ක්ලූෂන්ස් ටක් ගාලා බලපු ගමන් හඳුනා ගන්න ඉගෙනගෙන තියෙනවා. දැන් මේවා තියෙන්නේ හීට් කරපු නැති ගල්. ඒ කියන්නේ මේ ස්වභාවික ඉන්ක්ලූෂන්ස් වලට නැත්නම් මේ ස්වභාවික ගලේ ID එකට කිසිම හානියක් වෙලා නැහැ උෂ්ණත්වය නිසා. අධික උෂ්ණත්වය නිසා. එතකොට මේ රත්න කරපු නිල් මණිකක ලික්විඩ් දියරයන් ඇතුළත් වෙච්ච පිහාටු වගේ ඇඟිලි සලකුණු තමයි මේ පේන්නේ. පිහාටු වගේ මේව ඇතුලේ තියෙන ඉතාමත් දියරයක් තියෙන ලික්විඩ් ඉන්ක්ලූෂන්ස් තමයි මේ තියෙන්නේ. එතකොට මේක හොඳට හඳුනා ගන්න පුළුවන්. මේක දැක්කහම මෙන්න මේ ටික දැක්කහම සෙනෙකුට හිතෙන්න පුළුවන් මේ හීට් කරලා විනාශ වෙලාද නැහැ. මොකුත් වෙලා නැහැ. මේ නැචරල් ID එක ඇතුලේ තියෙන එක. එතකොට මේ තියෙන්නේ ඩිස්කොයිඩ්ස්ද නැහැ. මේක ඩිස්කොයිඩ්ස් කියලා දැකපු යම්කිසි ලැබ් එකක ප්‍රැක්ටිකල්ස් අඩු කෙනෙක් මේවා ඩිස්කොයිඩ්ස් කියලා හිතලා මේකට හීටඩ් කියලා ලියන්න පුළුවන්. මේක ලංකාවේ සිද්ධ වෙන ලොකු වැරද්දක්. හොඳින් අඳුන ගන්න මේ ඩිස්කොයිඩ්ස් නෙවෙයි. ඩිස්කොයිඩ්ස් වගේ පෙවුනට මේ natural feather like sapphire include fingerprint එකක්. මේ feather එකක් කියලා කියන්නේ පිහාටුවක් කියලා කියන්නේ මොකද්ද කියලා බොහෝ අය හිතනවා feather එකක් කිව්වම crack එකක් කියලා. feather එකක් කියලා කියන්නේ crack එකක්. ඒ crack එක feather එකක් වගේ පේනවා. මේ feathers ඇවිල්ලා cracks නෙවෙයි. මේ වැවිල්ලා දියරමය අන්තර්ගතයක් අඩංගු inclusion එකක්. මේ වෙනස හොඳට අඳුනා ගන්න. අපි යන් ඊළඟ එකට. මේකේ තියෙන්නේ ඒ ලංකාවෙන් හම්බ වෙච්ච ගලක ඒ දියරමය inclusions පිහාටු වගේ තියෙන inclusions තමයි මේ තියෙන්නේ. හොඳින් බලන්න. පිහාටු වගේ inclusions තමයි මේ තියෙන්නේ. එතකොට මේ GRS එකෙන් තමයි මේවා ලබා ගත්තේ. මේ තියෙන්නේ ඒ inclusions.
හොඳට බලන්න කලින් එකයි මේකයි. මේ දෙකම natural inclusions මේවා heated ලක්ෂණ මොනවත් නැත. දැන් අපි යනවා ඊළඟ එක. මේකේ තියෙන්නේ මේ ලංකාවෙන් හම්බෙච්ච heat කරපු නැති natural ගලක තියෙන රින ස්පටික මතක ඇතිනේ රින ස්පටික මාලාවක් රින ලකුණු වගේ ස්පටික මේ රින ස්පටික මේවා ලොකුවට පේනවා මේවා බොහොම පොඩි මේ රින ස්පටික මාලාවක් මේකේ හොඳට බැලුවොත් මේ කිසිම ඉන්ක්ලූෂන් එකක විපරීත බවක් විකෘති තත්වයක්වත් නැහැ. ඒ කියන්නේ මේක හීට් කරපු නැති ගලක්. ස්වභාවික ID එක තමයි මේ ඇතුලේ තියෙන්නේ. අපි යන් ඊළඟ එකට මෙතනට ගියාම මේකත් ලංකාවෙන් ලැබිච්ච රත්නකල විශාල රින ස්පටික මේ විශාල රින ස්පටික මේක ඇතුලේ තියෙන ඉන්ක්ලූෂන්ස් ටික බැලුවාම මේ අන්තර්ගතයන් වලත් හොඳට පේනවා කිසිම විකෘතියක් ඉදිමිල්ලක් පිපිරිල්ලක් මොනවත් නැහැ. ඒ කියන්නේ මේක හීටඩ් ගලක් නෙවෙයි. නැචරල් ගලක්. ලංකාවේ ගලක් අනිත් එක විශේෂයෙන් ලංකාවේ ගලක්. ඔන්න දැන් ලංකාවේ ගල් වල තියෙන ඉන්ක්ලූෂන්ස් පෙන්න යන්නේ ඊළඟට මැඩගස්කරේ ගල් වලට එනවා. දැන් මේකත් ඇවිල්ලා ලංකාවේ ගලක ඉන්ක්ලූෂන් එකක්. මේ තියෙන්නේ රූටයිල් ෆයිබර් ඉදිකටු. රූටයිල් නීඩල්ස් කියන ඒවා. සහ අනිකුත් ලකුණු මේකේ බලන්න හොඳට ඩිස්කොයිඩ් නෑ. සමහර ලැබ් වල අය මෙන්න මේවා ඩිස්කොයිඩ්ස් කියලා හිතලා මේක හීටඩ් කියලා දෙනවා. වැරදි. පට්ට වැරදි වැඩක්. මේ ඩිස්කොයිඩ්ස් නෙවෙයි මේ ඇවිල්ලා නැචරල් ඉන්ක්ලූෂන්ස් සහ ලකුණු මේ නැචරල් ඉන්ක්ලූෂන් එක ඇතුලේ තියෙන්නේ රූටයිල් ඉදිකටු. බලන්න අංශක 60ට ආනතෝ පීඨන ලක්ෂණය පේනව නේද? මේකත් නැචරල්. මෙතනට ගියාම මේ තියෙන්නේ ලංකාවේම නිල් මැණික් ගලක මේක පොඩ්ඩක් ග්‍රීනි ගතියක් තියෙනවා. හරිත ගතියක්. මේ ස්පිනල් එකක්. ස්පිනල් කියන කොරන්ඩම් පවුලේ ගලක ස්පිනල් කියන මැණික් ගලේ ඉන්ක්ලූෂන් එකක්. බොහොම පුංචි ස්පිනල් එකක් ඇතුළත් වෙලා තියෙනවා. මේකේ කිසිම හානියක් පේන්නේ නැහැ. මේ හරිය මේ ඩිස්කොයිඩ්ස් වගේ පෙනිච්ච ගමන් හරියට අඳුර ගන්න බැරි ලැබ් වල අය ගහනවා මේකට හීටඩ් කියලා. නැත්තම් මයිල්ඩ් හීටඩ්. වැරදි. මේක සම්පූර්ණයෙන් හොඳට අඳුර ගන්න මේක ඩිස්කොයිඩ්ස් නෙවෙයි ඒ වගේ පෙවුනට මේකේ හොඳට අඳුර ගන්න වෙනස මේක නැචරල් ගලක්. දැන් අපි යනවා මෙතෙක් වෙලා බැලුවේ ලංකාවේ ගල් වල ඒවා. දැන් අපි බලනවා මැඩගස්කරයේ ගල් වල කොහොමද මේ ඉන්ක්ලූෂන්ස් තියෙන්නේ. ඒත් නැචරල් ගල්. මේ රත් කරපු නැති මැඩගස්කරයේ ගලක බලන්න මේ ඇඟිලි සලකුණේ අක්‍රමවත් ඇඟිලි සලකුණ මේක ඇතුලේ හොඳට බලනකොට පේනවා මේ ඇඟිලි සලකුණේ කිසිම හානියක් විපරීත බවක් ඉදිමිල්ලක් පිපිරිල්ලක් පේන්නේ නැහැ. ඒ කියන්නේ මේක හීට් ට්‍රීටඩ් ගලක් නොවේ කියන එකයි අපිට ඉතින් ගෙස් කරන්න පුළුවන්. මෙතනට ගියත් මේ තියන්නේ මේ මැඩගස්කරෙන් ලැබිච්ච untreated ගලක මේ තියන්නේ අක්‍රමවත් පිළිවෙලක් නැතුව පිහිටා ඇති ඇඟිලි සලකුණ. ලංකාවේ ගල් වල ඇඟිලි සලකුණු දැකලා තිනවා. මැඩගස්කරයේ ගල් වල ඇඟිලි සලකුණේ පුංචි වෙනසක් දැන් ඔයගලන්ට දැනෙනවා ඇති. මේ බලන්න අක්‍රමවත් හැඩයේ පොඩි වෙනසක් ලංකාවේ ඇඟිලි සලකුණු වලට වඩා. ලංකාවේ ඇඟිලි සලකුණු ඔයගොල්ලන් දැකලා තිනවා මීට කලින් පාඩම් වල ආයි ගිහිල්ලා බලන්න print out අරන් තිනවනේ දැන් අතට අරන් බලන්න. උතර මේ ඩිෆරන්ස් එක නැත්තම් මේ වෙනස හඳුනා ගන්න. එහෙනම් මේ ගල නැචරල් ගලක් ඒ වගේම මැඩගස්කරේ ගලක්. මෙතනට ගියාම මේ තින්නේ මැඩගස්කරේ ඉලකාකාවල ලැබිච්ච නිල් මැණිකක මේ තින්නේ රූටයිල් ඇතුළත් කිරීම වගේක්. රූටයිල් ලංකාවේ ගලක රූටයිල් වලට වඩා පුංචි වෙනසක් මෙතන දකින්න ඉඩ තියෙනවා. ඒ නිසා අපිට මේ වෙනස දැක්කහම කිත හැකි මේකේ කිසිම හානියක් තාපහානියක් පෙන්වන කිසිම ඩැමේජ් එකක් කොහෙවත් නැහැ. ඒ නිසා නැචරල් ඒ වගේම මේක මේ රූටයිල් ඇතුළත් කිරීම ඉලකාකාවල ගලක් මැඩගස්කරේ. අපිට තවදුරටත් කියන්න පුළුවන් මැඩගස්කරේ කොතනද කියලාත් කියන්න. මේ තින්නේ ඉලකාකාවල මැඩගස්කරේ untreated ගලක රූටයිල් ඉන්ක්ලූෂන්ස්. බලන්න රූටයිල් කෙන්දි පේන හැටි. ලංකාවේ රූටයිල් වලට වඩා පුංචි වෙනසක් දකින්න. හැබැයි මේ රූටයිල් මේ. ඒතර මේ තින්නේ ඩිස්කොයිඩ්ස් නෙවෙයි. ඒ නිසා මේ ගල අරන් ගියාම මැඩගස්කරේ ගලක් නේ. මේවා දැකපු ගමන් ලංකාවේ වැඩි එක්ස්පීරියන්ස් එකක් නැති ලැබ් වලින් කියනවා මේක දිහා බලලා කිසිම උපකරණයක් නැහැ. ඒගොල්ලෝ මයික්‍රොස්කෝප් එකෙන් මේක දිහා බලනවා. බලලා ඉවර වෙලා
මේවා ඩිස්කොයිඩ්ස් කියලා හිතලා ගහනවා හීට්. ඒක වැරදි. නමුත් GRS වගේ හරි GIA හරි දාපු ගමන් මේවා genuine natural ගල් කියලා සර්ටිෆයිඩ් වෙනවා. ඒ නිසා ලංකාවේ පොඩි ගැටලුවක් තියෙනවා. ලංකාවේ ලැබ් වල සහතික ඉන්ටර්නැෂනලි කොහෙවත් පිළිගන්නේ නැති තත්යකට අදපත් වෙලා තියෙනවා. හේතුව ඒගොල්ලන්ගේ තියෙන දැනුමේ අඩුපාඩු. ඕගොල්ලෝවත් දැනුමෙන් සන්නද්ධ වෙන්න මේව ඔක්කොම බලලා. මෙතන කිසිම විපරීත භාවයක් මොකක්වත් පේන්න කොහෙවත් නැහැ. මේ ගල දිහා බැලුවාම පේනවා මේ ඉන්ක්ලූෂන්ස් රූටයිල් ඉන්ක්ලූෂන්ස් මේක ලංකාවේ නෙවෙයි ඉලකාකා මැඩගස්කර් කියලා. එතකොට මෙතනට ගියාම පේනවා මේ උතුරු මැඩගස්කරයේ ලැබිච්ච නිල් මැණිකක බලන්න බොහොම ලස්සන පාට. අපි කලින් පාඩමේ 80 පාඩමේ ඉගෙන ගත්ත මේ පාට ආපු මොනවාද? කාශ්මීර් සෆයර් ගැන. ඒ වගේම ලස්සන ගල් මේ ඉන්නේ. එතකොට මේ උතුරු මැඩගස්කරයේ නිල් මැණිකකේ වර්ණ කලාප පහක් පේනවා වෙන් වෙලා. වර්ණ කලාප පහක් සහ ඩබල් වෙච්ච මේ තියෙන ද්විත්ව මේ ඩබල් වෙච්ච ලැමෙල්ලා මේ කියන්නේ ලැමෙල්ලා කියන වර්ගය. එතකොට මේ තියෙන්නේ සෝන් පහකට බෙදිච්ච ට්වින් ලැමෙල්ලා ඇතුළත් වෙලා තිනවා මේ මැඩගස්කර් ගල්. එහෙනම් මේක දැක්කහම කියන්න පුළුවන් මේ ට්වින් ලැමෙල්ලා තිනවා කලාප වලට බෙදිලා තිනවා මේක මැඩගස්කරේ කලාප. බොහොම ලස්සන පාට. කැශ්මීර් වගේ ලුක් එකට ඇවිල්ලා තියෙනවා. දැන් මෙතනට ගියාම මෙතන තියෙනවා මේ 6 වෙනි එක 6 දාලා තියෙන එකටයි color zones. ඒ කියන්නේ උතුරු මැඩගස්කරේ ලැබිච්ච නිල් මැණිකක වර්ණ කලාප සහ ද්විත්ව ලැමෙල්ලා මෙතන පෙන්වනවා. හොඳට බලන්න කලින් එක වගේමයි. මේක වගේමයි වර්ණ කලාපයි ද්විත්ව ලැමෙල්ලායි. subscribe කරන්න අමතක වෙලා නම් subscribe කරන්න, share කරන්න මේ දැනුම අන් අයටත් youth එකේ අන් අයටත් ගෙනියන්න. අපි එහෙනම් ඊළඟ පාඩමෙන් ඉගෙන ගන්නවා. දැන් අපි මේ පාඩමෙන් ඉගෙන ගත්ත ලංකාවේ මැඩගස්කරේ ගල් අතර තියෙන ඉන්ක්ලූෂන්ස් වල වෙනස්කම් නැචරල් ගල්. 82 වෙනි පාඩමෙන් අපි ඉගෙන ගන්නවා මියන්මාර් වල නිල් මැණික් වල තියෙන ඇතුළත් කිරීම. එතකොට අපිට රට මොකක්ද කියලා ලූප් එකෙන් බලලා විශාලණය 10x 20x 30x 40x නැත්නම් 70x වගේ අවශ්‍ය ඕනම එකකින් බලලා මේ මැණික් ගලේ ඉන්ක්ලූෂන්ස් බලලා අපිට කියන්න පුළුවන් වෙනවා ඒක නැචරල් ගලක්ද හීටඩ් ගලක්ද බෙරිලියම් ගලක්ද ඩිෆියුස් ගලක්ද ඊළඟට රට කොහෙද මොන රටේ ගලක්ද ඒක කොයිතරම් ලොකු දැනුමක්ද අපිත් එක්ක වෙලා හොඳින් ඉගෙනගෙන අපේ ව්‍යාපාරයට මැණික් ව්‍යාපාරයට එකතු වෙලා ඔබේ අනාගතය සරු කරගන්න. නැවතත් මතක් කරනවා subscribe කරලා like එකක් share එකක් දාන්න comment එකක් දාන්න. එහෙනම් මම නතර වෙන්නයි යන්නේ. ඊළඟ පාඩමෙන් අපි 82 වෙනි පාඩමෙන් හම්බ